සෝඩා බෝතලයක් විවෘත කළ විට සෝඩා ජලය තුලින් වායු බුබුළු ඉහළ නැගී කෑ ගහන්නේ. සියලුම වායු බුබුළු වල ආරම්භක තරණය සිම්පල් AI උපකල්පනය කරන්න. බෝතලේ නිදහසේ පාට වැටෙන විට බෝතලයට සාපේක්ෂ වායු බුබුළු මේක 1999 A level 47 වෙනි ගාන. හරිද? සෝඩා බෝතලයක් විවෘත කරනවා. විවෘත කරාම සෝඩා බුබුළු ඉහළ නගිනවා. නේ වායු බුබුළු ඉහළ සෝඩා ඇතුලෙන්. ඔයාලා දැකලා තියෙද එහෙම? සෝඩා බෝතලයක් වගේ කැඩුවාම මෙහෙම වායු බුබුළු මෙහෙම උඩට එනවා. මට ඉස්සෙල්ලා කියන්න ඇයි වායු බුබුළු උඩට එන්නේ? හරි? මෙන්න සෝඩා බෝතලේ. හරි? මෙන්න සෝඩා බෝතලේ. අපි හිතමු මේ සෝඩා. මෙන්න වායු බුබුල. කාබන් ඩයොක්සයිඩ් නේ. ඇයි ඔය උඩට එන්නේ? පොඩි උත්තරයක් තියෙන්නේ. ඇයි පුතේ උඩට එන්නේ? මේ වායු බුබුලේ බර mg පහළට ක්‍රියාත්මක වෙනවා. තව බලයක් තියෙනවා. මොකක්ද අනිත් බලය? මොකක්ද අනිත් බලය පුතේ? උඩුකුරු තරපුම. උඩුකුරු තරපුම බලය උඩට ක්‍රියාත්මක වෙනවා. ඇයි බං? ද්‍රවයක් ඇතුලේ බෝලයක් තියෙනවා. එයා මත උඩුකුරු තරපුම බලයක් එනවා. ඇයි එයා උඩට තරණය වෙන්නේ? උඩුකුරු තරපුම වැඩි බරට වඩා. ඒ නිසා ඉහළට තරණයක් එනවා. අන්න එයා ඉහළට ගමන් කරන්න පටන් ගන්නවා. ඕ ඉස්සලේ වෙන දේ දැනන් ඉන්න එපා බං. මේ නිදහසේ අතහැරියම වෙන දේ බලන්න. මේකෙන් අහන්නේ බෝතලේ නිදහසේ පහළට වැටෙනවා. නිදහසේ පහළට වැටෙනවා කියන්නේ මොකද? බෝතලේ ගුරුත්වජ තරණයෙන් පහළට වැටෙනවා. දැන් බෝතලය මම රාත්‍රියේ කෑ ගහන්න එපා කියන්නේ. ළමයි කෑ ගහන්න දෙන්නවා. හරිද? මොකද්ද? බෝතලය ගුරුත්වාර්ථයේ පහළට වැටෙමින් ඉන්න. දැන් එහෙනම් මේක ගුරුත්වාර්ථයේ පහළට වැටෙමින් ඉන්න ද්‍රවයක්. දැන් මෙයා මත මේ වායු බුබුල තියෙනවා. මෙයා මත තියෙන බල මොනවද පුතේ? මෙයාගේ බර සිරස පහළට. බර නැති වෙන්නේ නැහැ නේ බං. බර සිරස පහළට තියෙනවා. තව පුතා කියන්න. තව කොල්ලෝ පුතේ තව බල නැහැ. ඇයි ඒ? තව බල නැහැ කියන්නේ ඇයි උඩුකුරු තරමු නැහැ? උඩුකුරු තරමු නැහැ? නෑ ඇයි ඒ? ගුරුත්වාර්ථයේ පහළට යන ද්‍රවයක් ඇතුලේ උඩුකුරු තරමු බිඳුවයි. එහෙනම් උඩුකුරු තරමු නැහැ. දැන් මෙයා මත තියෙන එකම බලය මොකද්ද? බර විතරයි. එකම බලය බර විතරයි නම් වායු බුබුලේ ත්වරණය මොකද්ද? කියන්න. පුතේ ගුරුත්වජ ත්වරණය. ඉතින් බං වස්තුවක් මත තියෙන උගේ බර විතරයි නම් ඌ ගුරුත්වාර්ථයේ පහළට වැටෙනවා. එතකොට වායු බුබුලේ ත්වරණයත් ගුරුත්ව ත්වරණය. බෝතලෙත් ගුරුත්ව ත්වරණය වැටෙනවා. එතන මොකද වෙන්නේ? බෝතලයට සාපේක්ෂව වායු බුබුල නිශ්චලයි. තේරුණා කියන්නේ දෙකම එකම චලිතේනේ. තේරෙනවද? ගේමම්ම නැහැ. පොඩ්ඩි දේ